භගවත් බුදුරජාණන් වහන්සේට විකාලේ කුම්භණ්ඩ, කුම්භණ්ඩ කියන්නේ කොමඩු, ආලාබු ගස්ලබු, ගස්ලබුත් බෑ, ගස්ලබු යුෂ බෑ, කොමඩු යුෂ බෑ, ඒක සුදුසු නැහැ. ඒවට කියන්නේ මහා ඵල. මහා ඵල කියන්නේ ගෙඩිය, ගෙඩිය ලොකුයි නෙමෙයි බොලා නේ උඹලා ගෙව්වා. හරි, ගෙඩිය ලොකුයිලු. මහා ඵල කියලා කියන්නේ මොකද්ද? සබ්බං ඵල රසං ඨපෙත්වා ධඤ්ඤ රසං. ධාන්‍ය ගතික රසය තිබෙන ඒවට. ධාන්‍ය සාරය, ධාන්‍ය යුෂය. තේරුණා නේද? ධාන්‍ය යුෂය තිබෙන ඒවා. ඒ කියන්නේ මොකද්ද? දැන් කොමඩු වල යුෂය ධාන්‍ය ගතික යුෂයක්. අන්නේ ධාන්‍ය ගතික යුෂය තිබෙන ඒවා ගන්නට බෑ. මේ මහා ඵල කියලා කියන්නේ ගෙඩිය ලොකුයි නෙමෙයි. කුඩා ඵල කියන්නේ ගෙඩිය පොඩි නෙමෙයි. හරිද? ගෙඩියේ ධාන්‍ය ගතික සාරය තිබේ නම් මොනවද බැරි? නාලිකේර, තැඹිලි බෑ. පොල් කුරුම්බා බෑ. හරිනේ? දැන් ඔය ටික මං කියලා දෙන්නේ මොකටද? ඥානය දියුණු කරගන්න. හරිනේ වාඩි වෙන්න. එහෙම නැතුව කවුරුත් අපහසුතාවයකට පත් කරන්න නෙමෙයි. පැහැදිලි නේද? හරි. එහෙනම් ඕන දැන් ඕවා හදාගන්න ඊළඟ දේශනාවකදී. දැන් මට මතකයි මේ හෝමාගම අවට ධර්ම දේශනාවක් කළා. ඒකේ තරුණ පුතාලා ටිකක් සංවිධානය කරලා තිබුණේ. මං ගිහිල්ලා වඳිනකොට මට පේනවා නිකන් කිරි එකක්. කොමඩු එකක්. හරිද? දැන් එතන නම් තරුණ කොල්ලෝනේ. දැන් සමහර වෙලාවට සමහර අයගේ හිත රිදෙනවනේ තරුණ කොල්ලෙක් නිසා. මං ළඟට කතා කරලා සංවිධායක පුතාගෙන් ඇහුවා, පුතේ මේ මෙතන පූජා කරලා තියෙන ඒවා මොනවද කියලා. ස්වාමීන් වහන්සේ කොමඩු තියෙනවා. ස්වාමීන් වහන්සේ කිරි එකක් තියෙනවා. මං කිව්වා ඈ? මං කිව්වා සුදුසු නෑ නේ මම පුතේ අයින් කරමුද කියලා. ටක් ගාලා කොල්ලෝ ටික මොකද කරේ? ඒක අයින් කරා. දැන් මං මෙතෙන්දි මේක එක්කෙනෙකුට විතරක් නෙමෙයි මුළු කියන්නේ මුළු මහත් සමාජයේම දැනුවත් කළ යුතු නිසා ඒකත් මං පස්සේ බණට කිව්වා. දැනුත් මං මේ කතාව කියලා දෙන්නේ මොකද්ද මුලින්ම? නෑ නෑ මට ඕක අමතක වෙනවා. ඒ නිසා මුලින්ම කියලා හිටියන් හොඳයි. මොකද්ද? පූජා කරනවා නම් විකාලයෙහි පූජා කළ හැකි ධර්ම 8ක් තියෙනවා. අෂ්ටපාන, අනුලෝම පාන කිහිපයකුත් තියෙනවා. අෂ්ටපාන, අම්බපාන, ජම්බුපාන, මෝචපාන, චෝචපාන, මදුපාන, මුද්දිගපාන, සාලුකපාන, පාරුසකපාන. අම්බපාන කියන්න අඹ පැන් නේනම් අඹ යුෂ, අම්බපාන. ඕනනම් ලියා ගන්න. කොහෙද ලියාගන්නේ? පස්ස පැත්තේ. ඒ කියන්නේ පොතේ. පොතේ පස්ස පැත්තේ. නෑ නෑ අපිට මේ කෙලින්ම මාතෘකාවට අදාළ නෑනේ. අම්බපාන, අඹ පැන් කොහොමද හදාගන්නේ? ඉදිච්ච අඹ මිරිකලා රෙදි කඩකින් පෙරන්න ඕන. නැත්නම් ඒත් වැරදි. අම්බ පාන අඹ යුෂ නැත්නම් අඹ පැන්. ජම්බු පාන දඹ යුෂ, දඹ යුෂ. දෙනවනේ. දැන් සමහර කට්ටිය ජම්බු කිව්වහම ජම්බු යුෂ ගන්නවා. ඒක වැරදි. අම්බ සිංහලෙන් අඹ, ජම්බු සිංහලෙන් දඹ, ජම්බු දීප දඹ දිව. තුන මෝචපාන මස් කෙසෙල්. ඒ කියන්නේ කන්න ගන්න ආන මාළු, කෝලි කුට්ටු, සීනි කෙසෙල්, ඇම්බුන් ඕන කෙහෙල්. මලක් නෙමෙයි, ඕන කෙහෙල් ජාතියක්. හැබැයි ඇටි කෙසෙල් හැර. මොකද චෝචපාන කියලා වෙනම එකක් තියෙනවා. චෝචපාන කියන්නේ ඇටි කෙසෙල් යුස. මොනවාද? චෝචපාන කියලා කියන්නේ ඇටි කෙසෙල් යුස. ඇටි කෙසෙල් දැකලා තියෙනවද? ඈ? දැකලා තියෙනවද? මොන වගේද? ගංගා ආශ්‍රිතව හැදෙන්නේ, ඇළ පාරවල් ආශ්‍රිතව හැදෙන්නේ, කෙහෙල් ගහ වගේමයි, කෙහෙල් කැන වගේමයි. හැබැයි පුවක් ගෙඩි වගේ ගෙඩිය පොඩි. ඒක ඉදුණහම මෙහෙම කරලා ලෙල්ල නිකන් මෙහෙම යනවා. තේරුණානේ? කොකෝවා ගෙඩිය වගේ ඇට විතරයි තියෙන්නේ. ලාවට හීනි මදයක් තියෙනවා. ඒක මෙහෙම අතින් පොඩි කරලා පොඩි කරලා සාරයක් ගන්න පුළුවන් නිකන් සෙවල වගේ ගතියක් හැදෙන්නේ. අන්න ඒක මොකද්ද? චෝචපාන. ඇටි කෙසෙල් යුස. ඊට පස්සේ මදුපාන. මදුපාන. මදුපාන කියන්නේ මොනවද? ආ? මත්පැන්ද? නෑ නෑ. මදුපාන මී පැණි. මී පැණි කියලා කියන්නේ මී මැස්සාගේ පැණි නෙමෙයි. මොනවද? මී ගහේ මී ගස් තියෙන මී ඇට දන්නව නේද? මී ගස්, අන්නේ මී ගස් වල ගෙඩි පළතුරක්. ඒක අරගෙන මොකද්ද කරන්න ඕන? වතුරේ දිය කරලා ගන්න ඕන. බුදුරජාණන් වහන්සේ කියනවා මොකද්ද? ඒක සම්පූර්ණ සංසුද්ධ ද්‍රාවණය සුදුසු නෑ. ඇයි ඒ? සුද්ධං න වට්ටති. සංසුද්ධ ද්‍රාවණය නොවටින්නේ. ඇයි ඒ? මත් වෙනවා. තේරෙනවද කියන එක? දැන් අපි හිතමු ඔන්න උපාසක අම්ම කෙනෙක් ගෙනහිල්ලා දෙනවා මී යුස එක. මී පැණි. මී පැණි කියලා කියන්නේ මොකද්ද? මී ගහේ ගෙඩි පළතුර, ඒ පළතුරු යුසයක්. ඒකට වතුර දාන්න නැතුව ස්ප්‍රිට් එක ගෙනihin දෙනවා. දැන් මොකද වෙන්නේ? මත් වෙනවා. හාමුදුරුවෝ පිරිත් කියනවා ඒවං. ඇයි ඒ? මත් වෙලා. දැන් එතකොට ඒක සුදුසු දෙයක්ද? නෑ. එහෙනම් වතුර දාලා කලවම් කරන්න. සුද්ධං න වට්ටති උදක මිස්සිතං වට්ටති. වතුර කලවම් නම් හොඳයි, වටිනවා. හරිනේ? ඕකට කියන්නේ මදුකානං කත රසේන පානං. මදුකානං මීගස් වල ගෙඩි වලින් කත කරන ලද රසේන දියරයෙන් පානං පානය. මදුකානං රස කතේන පානං. ඒකනේ වැඩේ තියෙන්නේ. මී පැණි නෙවෙයි. හරිද? ඊට පස්සේ ඊළඟ එක මොකද්ද? මధు පාන. ඊට පස්සේ මොකද්ද කිව්වේ? මුද්දික පාන. මුද්දික කියලා කියන්නේ මිදි යුස. ඒක වියලි වේවා, අමු වේවා, මිදි යුස. සමහර පොත්වල මధు පාන වලට මිදි යුස දාලා මුද්දික පාන වලට මුද්ද රස පලං යුස දාලා තියෙනවා, වැරදි දෙක. මුද්දික පාන කියන්නේ තනිකරම මොනවද? මිදි යුස. ඒක අමු වියලි දෙකම. හැබැයි උණු වතුරෙන් හදන්න තහනම්. ඔය එකක්වත් උණු වතුරෙන් හදන්න බෑ. ඊට පස්සේ මధు පාන, මුද්දික පාන, සාලුක පාන. මොනවද සාලුක පාන කියන්නේ? ආ? නිල් මානෙල් අල වලින් සාදා ගන්නා ලද යුසය. නිල් මානෙල් අල සාලුක පාන. නිල් මානෙල් අල. නිල් මානෙල් දැකලා තියෙන කට්ටිය අත උස්සන්න බලන්න. නිල් මානෙල් ලංකාවේ ජාතික පුෂ්පය. ජාතික පුෂ්පය දැකලා නැති ජාතියක්. ඈ? ජාතික පුෂ්පය දැකලා තියෙන කට්ටිය අත උස්සන්න. මේ අප්පච්චි නැගිටින්න බලන්න. මේ අප්පච්චි කෙරෝලේ. නිල් මානෙල් මල මොන පාටද? ඈ? නිල් මානෙල් දම් පාටයි? නිල් පාටයි. නිල් පාටයි. ඒ කියන්නේ අර මෙහෙම ලොකු මලක් තියෙනවා. සම්පූර්ණ දම් පාට පෙති නිල් පාට පෙති තියෙන ඒකද? ඒක වැරදි. ඒක සේරල කියලා ඉන්දියාවෙන් ලංකාවට ගෙන එන ලද ආක්‍රමණශීලී පැලැටියක්. ඒක සේරල. හැබැයි ඔරිජිනල් නිල් මානෙල් මල පොඩි අගට හීනි පෙති තියෙන, හීනි පිහිතුඩු වගේ තුඩු තියෙන, ඇතුළත කහ පාට, අග කෙළවර විතරක් නිල් පාට තියෙන මල. ඔන්න ඕක තමයි ඔරිජිනල් නිල් මාන. ඒකේ අලය හරි වාඩි වෙන්න. ඒකේ අලය අරගෙන පෙරංගාලා කොහෙද? නෑඹිලියක පෙරංගාලා අරගෙන මොකද්ද කරන්න ඕන? යුසය හදා ගන්න ඕන, කිරි පාට යුසයක්. අන්න ඒකට සීනි දාලා ලුණු දාලා පූජා කරන්න පුළුවන්. ඒකට කියන්නේ මොකද්ද? සාලුක පාන. පාරුසක පාන. අන්තිම එක මොකද්ද? පාරුසක පාන. ඕවටත් එක එක ඒවා කියනවා මොකද්ද? මසං කියයි, මචං කියයි. මේක මසන් නෙමෙයි මොනවද? උගුරැස්සා යුසය. උගුරැස්සා යුසය. අහගන්න. හැබැයි මේවයි අඹ කෑලි කපලා දාලා බ්ලෙන්ඩර් කරාට කමක් නෑ. හැබැයි උගුරැස්ස වගේ ඒවා බ්ලෙන්ඩර් කරන්න එපා. ඇට කැපිලා ආමිෂය අහු වෙනවා. එහෙම වුණොත් විකාල භෝජනයට අහු වෙනවා. සිකපදේ බිඳෙනවා. තේරුණානේ? ඒ නිසා බුද්ධ පූජාවටත් ඒක සුදුසු නෑ. ලේසියට අපේ කට්ටිය මොකද කරන්නේ? දැන් බ්ලෙන්ඩර් කරන එකනේ කරන්නේ. තේරුණාද කියන්නේ? බ්ලෙන්ඩර් කරන්න පුළුවන් ඒවා තියෙනවා. උදාහරණයක් වශයෙන් අඹ කෑලි. අඹ කෑලි බ්ලෙන්ඩර් කරාට කමක් නෑ. අඹ ඇට කැපෙන්නේ නෑනේ. හැබැයි උගුරැස්ස ඇට කැපෙනවා. තේරුණානේ? දඹ ඇට කැපෙනවා. එසා ඒවා බ්ලෙන්ඩර් කරන්න බෑ. අතින්ම පොඩි කරලා ගන්න ඕන. හොඳයි. මම මේ කතා කරේ අතිරේක කරුණක්. නමුත් ඒක වැදගත් වෙන එකක්. ඊට පස්සේ මොකද එන්නේ? ඔය කතා කළේ අෂ්ටපාන. ඊට පස්සේ අනුලෝම පාන වර්ග හැටියට එන අෂ්ටපාන වලට අනුලෝම දොඩම් යුස, නෙල්ලි යුස, වෙරළු යුස, දියුල් යුස. හැබැයි පොල් කිරි නොදමා. සමහරු දියුල් කිරි හදනවනේ නේ. ඒක ගන්න බෑ. බෙලි යුස, බෙලි යුස ඒවත් බ්ලෙන්ඩර් කරන්න බෑ, අතින් මිරි කරගන්න ඕන. තේරෙනවනේ? හැබැයි බෙලි ගනිද්දි පරිස්සම් වෙන්න ඕන. නේද? තේරෙනවනේ? ඒක ටිකක් මිරිකනකොට පරිස්සම් වෙන්න ඕන. මොකද මැරෙන්න පුළුවන්. බෙලි මිරිකනකොට. හරිද? හරිද? ඒ නිසා පරිස්සමෙන් මිරිකන්න ඈ. හරිද? දැන් එතකොට මේ බෙලි යුස. ඒ වගේ මොකද වෙන්නේ? අනුලෝම පාන වර්ග තියෙන්න පුළුවන්. ගැලපෙන්නේ නැති ඒවා. ඒකත් ඔතන ලියා ගන්න එපා. මතක තියාගන්න. ඒවා ලියා ගන්න එපා, මතක තියාගන්න. අන්නාසි යුස ගන්න බෑ. දැන් සමහර වෙලාවට අපි කොහේ හරි ගමනක් යනකොට කවුරු හරි කෙනෙක් ස්වාමීන් වහන්සේ මෙන්න මේක වළඳන්න කියලා මික්ස් ෆෘට් එකක් ගෙනත් දෙනවා. මික්ස් ෆෘට් එකේ මොනවද තියෙන්නේ? අන්නාසි තියෙනවා. ගස් ලැබු තියෙනවා. එහෙනම් අන්නාසි යුස, ගස් ලැබු යුස විකාලයේදී වළඳන්නට අකප පාන හැටියට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළා. ඒ නිසා ඒව ගන්න බෑ. කොහෙද මේක තියෙන්නේ? මේ ටික තියෙන්නේ ත්‍රිපිටකයේ, විනය පිටකයේ, භේසජ්ජක්ඛන්ධකේ..